අදත් අපේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලන්න යන්නේ ඉංග්‍රීසි වලින් ප්‍රශ්න අහන්නේ කොහොමද කියන එක. ඒකෙදි ප්‍රශ්න වලට ඉස්සරහින් යොදන එක විදිහ වචන ඒ තැන් වලට ගැලපෙන විදිහට යොදාගන්නේ කොහොමද කියන එක ගැන අද අපි බලමු. ඉස්සෙල්ලම අපි බලමු what. මොකක්ද? what. මොකක්ද? what කියන එක යොදාගෙන අපි ඉංග්‍රීසි වාක්‍ය කීපයක් යොදාගෙන examples විදිහට අරගෙන ඒකෙන් ප්‍රශ්න අහන්නේ කොහොමද කියන එක බලමු. What are you doing? What are you doing? ඔයා මොකක්ද කරන්නේ? What do you think about the movie? What do you think about the movie? ඔයා මොකද මූවි එක ගැන හිතන්නේ? දෙවෙනි වචනේ when. when මොන වෙලාවෙදිද? When will the meeting start? When will the meeting start? කීයටද meeting එක පටන් ගන්නෙ? When are you leaving? When are you leaving? ඔයා කීයටද පිටත් වෙන්නේ? තුන්වෙනි වචනේ තමයි where. where කොහෙද? Where's my bag? Where's my bag? මගේ බෑග් එක කොහෙද? Where do you live? Where do you live? ඔයා කොහෙද ඉන්නේ? ඊළඟ වචනේ තමයි who. who කවුද? Who do you love the most in your family? Who do you love the most in your family? ඔයා ඔයාගේ පවුලේ වැඩියෙන්ම ආදරේ කාටද? Who do you love the most in your family? Who told you that story? Who told you that story? ඔයාට ඒවා කතන්දරේ කිව්වේ කවුද? whom. whom මේක යොදාගන්නේ අපි කවුරු හරි සම්බන්ධයෙන් හරි මොකක් හරි දෙයක් සම්බන්ධයෙන් හරි අහද්දි. Whom did you see in the morning? Whom did you see in the morning? ඔයා කවදාද උදේ දැක්කේ? Whom was Jim talking to? Whom was Jim talking to? Jim කාටද කතා කර කර හිටියේ? ඊළඟ වචනේ තමයි which. which මොකක්ද? Which one do you choose? Which one do you choose? ඔයා මොකක්ද තෝරගන්නේ? ඔයා මොකක්ද තෝරගන්නේ? ඊළඟ වචනේ තමයි whose. whose මේක යොදාගන්නේ කාගේ හරි අයිතියක් සම්බන්ධව යොදාගෙන ප්‍රශ්න අහනකොට. Whose pencil is this? Whose pencil is this? මේ පැන්සල කාගේද? Whose books are these? Whose books are these? මේ පොත් කාගේද? ඊළඟ වචනේ තමයි why. why ඇයි? Why did it happen? Why did it happen? ඇයි මේක සිද්ධ වුනේ? Why is he crying? Why is he crying? ඇයි එයා අඬන්නේ? ඊළඟ වචනේ තමයි how. how කොහොමද? How can you explain this problem? How can you explain this problem? ඔයා කොහොමද මේ ප්‍රශ්නේ අපිට තේරුම් කරන්නේ? How can you get there? How can you get there? ඔයා කොහොමද එතනට යන්නේ? අද වීඩියෝ එකෙන් අපි බලන ප්‍රශ්න වලට මුලින් දාගන්න වචන ටික මෙතනින් ඉවර වෙනවා. වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩාක් thank you.